type conversions එහෙම නැත්නම් අපි මේකට කියනවා implicit conversion එහෙම නැත්නම් type casting කියලා කියනවා. implicit casting and explicit casting විදිහට තමයි අපි ප්‍රධාන වශයෙන් කොටස් දෙකක් බෙදෙන්නේ මේකේ. type conversion, implicit, explicit මේ විදිහට කොටස් දෙකකට වෙන් වෙනවා මේ ප්‍රධාන type conversion ඒවා. මේකේ කියලා දෙනවා when an operator has operand of different types they are converted to a common type according to the small number of rules. Usually operand having the lower data type will be converted into higher data type. Some of rules are if either operand is double, all the operands are converted to double. If either operand is float, all the operands are converted to float. මේක කියන්නේ සරලව මෙච්චරයි. දැන් data type දෙක තුනක් තියෙනවා නම් එකම expression එක මේකෙදී ලොකුම data type එකට අදාළව තියෙන හැම data type එකක්ම convert වෙනවා කියලා. ඒ කියන්නේ double තියෙනවා නම් අනිත් දේවල් ඔක්කොම double වෙනවා. දැන් expression එකක මේ වගේ data type දෙක තුනක් තිබ්බොත් තමයි ඔක සිද්ධ වෙන්නේ. double තිබ්බොත් ඔක්කොම double වලට හැදෙනවා. float තිබ්බොත් ඔක්කොම float වලට හැදෙනවා. ඒව අතරමැද integer තිබ්බා කියලා integer උත් හැරෙන්නේ එතකොට double කියන data type එකටම තමයි. මේ දෙන example එකක් තියෙන්නේ float data type එකෙන් a සමානයි 5.5 කියලා අපි මෙයාව ආදේශ කරනවා b ට. හැබැයි b ගේ data type එක integer එකක් වුණොත් මෙයාට දශම hold කරන් ඉන්න හැකියාවක් නැහැ. දශම කොටස හලනවා පූර්ණ සංඛ්‍යාත්මකගේ විතරක් දාගන්නවා. එතකොට මෙයාගේ value එක අපි බැලුවොත් එහෙම ඔන්න 5යි කියලා බලා ගන්න පුළුවන්. Float variable a is implicitly converted to an integer. එතකොට float තියෙන data type එක අපිට integer කරගන්න ඕන නම් ඔය විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙනවා තවත් example එකක්. integer a සමානයි 5යි, float b සමානයි 7.1යි. ඊට පස්සේ c කියන එක්කෙනාට ආදේශ කරලා තියෙනවා a multiplication b. හැබැයි මෙයා ආදේශ වෙන්නේ c ට. c ගේ data type එක float. එහෙනම් මේකේ integer තියෙනවා, integer data type එකක් තියෙනවා, float එකක් තියෙනවා. මේ දෙන්න multiplication වෙලා අවසානයේ store වෙන්නේ float කියන data type එකට අදාළව. අපි හිතමු දැන් මෙතන එන්නේ 4 5 35යි 35යි මෙතන ඉස්සරවම 0.1යි 35.5යි නේ. එතකොට 35.5 float කියන data type එකට අදාළව store වෙන හින්දා 35.5 වෙනවා. එහෙම නැත්නම් මෙයා මෙතන float වෙනකොට integer එකක් තිබ්බනම් එහෙම 35.5 කියන එක මෙතනින් හැදෙනවා. හැදුනට 0.5 hold කරගන්න විදියක් නැහැ. එහෙම වුණොත් 35 කියලා විතරක් output එක display වෙනවා. ඒ මෙයාගේ data type එක integer වුණොත්. ඒ වගේම මෙතන අපි print කරද්දිත් මෙයාගේ data type එක වැදගත්. data type එක හරියටම දෙන්න ඕනේ. මේ කොටස පැහැදිලිද? implicit conversion කියන එක. පැහැදිලි නම් අත උස්සන්න. සරල දෙයක් තියෙන. ලොකු අමාරු දෙයක් නෑ මේකේ. පැහැදිලිද? පැහැදිලිය අත උස්සන්න පොඩ්ඩක්. මේක example ඔයාලා type කරලා එහෙම නැත්නම් code කරලා බලද්දී ඔයාලට තේරුම් ගන්න පුළුවන් මේ මොකද්ද දැන් මේ වෙන්නේ කියලා. දැන් මම පැහැදිලි කරද්දී සරලවම වෙන දේ තමයි කිව්වේ. දැන් මේ type conversion වල මම කිව්ව කොටස් දෙකක් තියෙනවා කියලා. මේ කොටස් දෙක පැහැදිලිව මතක තියාගන්න. අමාරු දෙයක් නෙමෙයි. implicit එක කොහොමද මතක තියාගන්නේ, explicit එක කොහොමද මතක තියාගන්නේ. මේ විදිහට normal data type change කරලා තිබ්බොත් එහෙම ඒක implicit ආකාරයේ. එහෙම නැතුව මේ විදිහට වරහන් දාලා අපි වෙනස් කරලා තිබ්බොත් ඒ කියන්නේ float a සමානයි 5.5යි. ඊට පස්සේ තියෙනවා integer b සමානයි මෙතන නැවතත් integer කියලා දානවා වරහන් ඇතුලේ. ඊට පස්සේ මෙහෙම a කියලා දුන්නොත් එහෙම
මේ a කියන එක්කෙනා අපි දන්නවා 5.5යි. හැබැයි 5.5 කියන එක්කෙනා මෙතන ඉස්සරහින් කරලා තියෙනවා මෙයාගේ ටයිප් එක වෙනස් කරලා ඉන්ටිජර් කියලා. එතකොට මෙයාගේ දශම කොටස මෙයා හලනවා. දැන් මෙයා තවදුරටත් ෆ්ලෝට් නෙමෙයි ඉන්ටිජර් එකක් වුණා. ඔන්න නැවත ඉන්ටිජර් එකම සේව් කරනවා. එතකොට මෙයාගේ වැලියු එක b කියන්නේ තවදුරටත් 5.5ක් නෙමෙයි 5යි. ඔය විදිහට තමයි explicit එක වෙන්නේ. explicit එකක් සිද්ධ කරලා තියෙනවා නම් වරහන් ඇතුලේ data type එක දාලා තියෙනවා. float ඊට පස්සේ double මේ විදිහට වරහන් ඇතුලේ තමයි තියෙන්නේ. එතකොට change වෙන්න ඕනේ variable එක හෝ operand එක මේ විදිහට ඊට එහා පැත්තෙන් දාලා තියෙනවා. example එකකට අදාළව මේක කතා කරන්න පුළුවන්. integer a සමානයි 31යි float b සමානයි 12යි float float c එක මෙයාට තමයි අපි ආදේශ කරන්නේ float c සමානයි දැන් මේ දෙන්නගෙන් අපිට එන්නේ integer එකක් බෙදනවා float එකකින් සාමාන්‍ය මේ දෙන්නගේ විශාල data type එක තමයි float එක එහෙනම් මේ දෙන්න convert වෙනවා float එකකට ඒ float එක දැන් එහෙම උන් නෑ කියලා ප්‍රශ්නයක් නෑ දැන් අපි යෝගේ අනිත් පැත්ත කතා කරත් අපි හිතමු දැන් මෙතන integer එකක් බෙදනවා integer එකකින් එතකොට අපිට මේකෙන් කොහොමත් වෙන්නේ integer එකක් අපිට මේ integer එක float tag කරගන්න ඕන නම් මෙතනින් එන output එක අපි මෙතනින් float කරලා ගන්නවා එතකොට මෙතනින් float කරලා ගද්දී මෙතනින් එන්නේ integer එක තවදුරටත් integer ගන්න එයා float එකක් විදිහට තමයි එහා පැත්තට යන්නේ මේ තියෙන මේ විදිහට implicit නෙමෙයි explicit ආකාරයට type conversion කරලා type එක convert කරනවා කියලා කියන්නේ තරහා විදිහකට තියෙන data type එකක් වෙනස් ආකාරයකට convert කරන එක. integer එකක් float කරන එක ඊට පස්සේ float එකක් integer කරන එක මේ වගේ ආකාර කතා ගන්න පුළුවන්. දැන් මේ a b කින් බෙදුවට පස්සේ අපිට එනවා 2.58යි මේ වගේ උත්තරයක්. ඒක float විදිහටම තමයි මෙයාට save කරගන්න. එතකොට ඔය ආකාර දෙක ඔන්න ඔය විදිහට අපිට හදා ගන්න පුළුවන්. දැන් මේ example එකෙන් ඔයාලා තේරුම් ගන්න පුළුවන් explicit එක තවදුරටත්. implicit එකයි explicit එකයි මේක දෙකම තියෙනවා. දැන් මේ float a සහ float b කියන දෙන්න තියෙන float data type එකේ 1.75යි 1.26යි මේ දෙන්න එකතු කරනවා මේ දෙන්න එකතු වුණාට පස්සේ මෙතනින් 5යි 6යි 11 එකක් ඉතිරි 7යි 2යි 9යි 1යි 10යි එකක් ඉතිරි 1යි 1යි මේකයි 1යි 3යි 3.01 කියලා එනවා. හැබැයි මෙයාව ස්ටෝර් කරගන්න integer sum 1 කියන එක කෙනාට. එතකොට මෙයාගේ digit පූර්ණ සංඛ්‍යාත්මකගේ විතරයි ස්ටෝර් කරගන්න පුළුවන් ඉන්නේ integer එකක් නිසා එහෙනම් 3 කියන එක බලා ගන්න පුළුවන්. output එනවා. ඊට පස්සේ කෙනාගේ sum 2 කියන එක කෙනාට දීලා තියෙන්නේ a ව integer කරලා ඒ වගේම b ව integer කරලා. a ව integer කරනවා කියන්නේ 1.75 කියන එක කෙනාගේ දශම කොටස හලනවා 1 කියන එක විතරක් ගන්නවා b කියන එක කෙනාගේ 1 කියන එක විතරක් ගන්නවා මේ දෙන්න එකට එකතු කරනවා 1 1 එකතු කරාට පස්සේ ඔන්න 2යි කියලා output එක බලා ගන්න පුළුවන්. ඔය විදිහට තමයි sum 1 සහ sum 2 කියන දෙන්න අපිට output විදිහට බලා ගන්න පුළුවන් වෙන්නේ. implicit සහ explicit කියන ආකාර ඔන්න ඔය විදිහට තමයි සිද්ධ වෙන්නේ. එතකොට type conversion වල ඔය දැන් කතා කරපු කොටස් දෙක පැහැදිලිවයි පොඩ්ඩක් අත උස්සන්න. ඔච්චරයි තියෙන්නේ. data type අපිට එතකොට දැන් ඕන විදිහකට මාරු කරගන්න පුළුවන්. data අපි data type and variable පාඩම ඉගෙන ගත්ත data type වෙනස් data type එකකට ඔය විදිහට convert කරගන්න කොහොමද කියලා තමයි අපි දැන් කතා කරේ type conversions යටතේ. ඒ කොටස් දෙක පැහැදිලි නම් අත උස්සන්න. ළමයි ඒ කොටස් දෙක පැහැදිලි නම් අත උස්සන්න. මේ දේවල් ඔයාලා කෝඩ් කරලා බලන්න ඕනේ. එතකොට තමයි ඔයාලට තවත් මේ මම පැහැදිලි කරපු ටික හොඳටම තහවුරු කරගන්න පුළුවන් වෙන්නේ. හරි මෙතන දාලා තියෙන එක්සැම්පල් දෙකක් ඔයාලා මේවා try කරන්න මේ දීලා තියෙන
A වලගේ B වලගේ පාවිච්චි කරලා උත්තර ගන්න